ආයුබෝවන් ඉඩම් කඩම් YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. ඔයාලගෙත් මේ වගේ නිවසක් හරි ඉඩමක් හරි එහෙමත් නැත්නම් ව්‍යාපාරික ස්ථානයක් හරි විකුණා ගැනීමට අවශ්‍යතාවයක් තියෙනවා නම් ඔයාලට පුළුවන් අපේ ඉඩම් කඩම් YouTube channel එකේ දැන්වීමක් පළ කරගන්න. කරන්න තියෙන්නේ තිරයේ දිස් වෙන අංකයට WhatsApp හරහා අපිට විස්තර එවන්න. වයඹ පළාතේ කුරුණෑගල දිස්ත්‍රික්කයේ පොල්පිතිගම ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට අයත්ව කුඹුගැටේ කියන ප්‍රදේශය තමයි මේ නිවස සහිත ඉඩම තියෙන්නේ. කුරුණෑගල මඩගල්ල ප්‍රධාන බස් පාරට මීටර් 100ක් වගේ දුරින් වෙන්න කිව්වොත් හරියටම හරි. කාමර තුනකින් සමන්විත අංග සම්පූර්ණව තැනූ නිවසක් තමයි තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ටයිල් කරලා සිවිලින් ගහලා ඉතාමත් අලංකාර ලෙස හදලා තියෙන නිවසක්. ඒ වගේම මෙතන භූමි ප්‍රමාණය තියෙනවා පර්චස් 52ක්. මේ ඉඩමේ පොල් ගස් 17ක් තියෙනවා. ඉන් 11ක්ම ඵලදාව ලබන පොල් ගස්. මුරයකට පොල් ගෙඩි 200කට වඩා වැඩි ආදායමක් ලබනවා. ඒ වගේම තමයි මේ ඉඩම වටා යකඩ දැල් ගසා ගේට්ටු දමා වට කරලා තමයි තියෙන්නේ. නිවස ඉඳලා කුඹුක්ගැටේ නගරයට කිලෝමීටර් 1ක දුරක් තමයි තියෙන්නේ. පාසල්, බැංකු, සුපිරි වෙළඳසල් ඇතුළු අනිකුත් සියලුම පහසුකම් ඔයාලට අතේ දුරින්ම පිහිටලා තියෙනවා. කුඹුක්ගැටේ නගරයේම තමයි මේ ඉඩමත් පිහිටලා තියෙන්නේ. කුරුණෑගල මඩගල්ල ප්‍රධාන බස් පාරේ මගී ප්‍රවාහන බස් සේවය විනාඩි 15න් 15ට ගමන් ගන්නා බැවින් කුරුණෑගල නගරයට ඉතාමත් ඉක්මනින්ම ළඟා වීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ වටිනා කියන නිවස සහිත ඉඩමේ විකුණුම් මිල කියන්නේ ලක්ෂ 85යි කියලා. ඉතින් මිල ගණන් පිළිබඳව තව කතා කරගන්නත් ඔයාලට පුළුවන්. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ තවත් වැඩි විස්තර දැනගන්න පහත දුරකථන අංකවලට කතා කරන්න. 076 84 84 576 074 233 0390.